ඔයාලා දන්නවද මේ ළමයා මැරෙන්න කලින් ජේසුස්ව දැක්කා කියලා? Hi, Jesus. You're so beautiful. මේ ළමයාට වයස 17යි. දවසක් මේ ළමයා ඇඳේ ඉද්දි එක පාරටම කෑ ගහන්න අරගෙන කියලා තියෙන්නේ හෙලෝ ජීසස්, මට දැන් ඔයාව පේනවා. ඔයා හරිම ලස්සනයි. මාවත් ඔයත් එක්ක ඇරයි යන්න කියලා මේ දරුවා කියන්න අරගෙන තියෙනවා. පුදුමයට කාරණාවක් වෙන්නේ මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා පැය 3ක් වගේ කාලෙකදී මේ දරුවා මිය ගිහින් තියෙනවා. මේ සිද්ධිය වෙන්න කලින් මෙයාට අමුතු දේවල් ටිකක් ශරීරයට වෙලා තියෙනවා. දවසක් ඉස්කෝලේ ඉද්දි එක පාරටම කොලැප්ස් වෙලා හොස්පිටල් ඇඩ්මිට් කරලා තියෙනවා. ඊට පස්සේ දවස් 3ක්ම මේ දරුවා ඉඳලා තියෙන්නේ කෝමා එකක. ඩොක්ටර්ස්ලාටත් හිතා ගන්න බැරි වෙලා තියෙනවා මොකද්ද වුනේ කියලා. පරීක්ෂණ ගොඩක් කරලා බැලුවත් මෙයාට මොකද්ද තියෙන ලෙඩේ කියලා හොයාගන්න හම්බෙලා නෑ. මෙයාට කිසිම අසනීපයක් නෑ කියලා තමයි කියන්නේ. ඒත් අන්තිමට මේ ළමයාගේ ජීවිතේ නැති වුණා. කෝමා එකේ ඉද්දි තමයි මෙයාට මේ විෂන්ස් පේන්න අරන් තියෙන්නේ. මේ ළමයා මේවා කියවද්දි එයාගේ අම්මා තමයි හැමදේම වීඩියෝ කරලා තියෙන්නේ. ජේම්ස් කියන විදිහට ජේසුස්ගේ ඇස් වලින් ගිනි දැල් වගේ එන්න පටන් අරගෙන තියෙනවා. ඒක විතරක් නෙවෙයි, අපි හැමෝම බේරගන්න ආපහු කවද්ද එන්නේ කියලත් මේ ළමයා ජේසුස්ගෙන් අහලා තිබ්බා. ගොඩක් අය කියලා තිබ්බා මේ ළමයාට තිබිලා තියෙන්නේ මාරම දීප්තිමත් නිල් පාට ඇස් දෙකක්. ඒ දිහා බලද්දිම තේරෙනවලු මේ ළමයා තවත් මේ ලෝකෙට අයිති කෙනෙක් නෙවෙයි කියලා. මේ වීඩියෝවත් සමාජ මාධ්‍යයට පළ වුණ හදවත මොහොතකට නතර කරන වීඩියෝවක් වෙනවා. ජීවිතයක වටිනාකම තේරුම් ගන්න මේ වීඩියෝව හොඳටම ප්‍රමාණවත් ඇති කියලා මම හිතනවා.